මාර ලස්සනයි අනේ. Thank you very much. හරිම ලස්සනයි ඒක. මේ මට දැන් හම්බුනේ. මැසේජ් එකක් දාන්නට වඩා කියන්නම හිතුණා මාරම ලස්සනයි. Thank you very much. ඒක හරිම ෂෝක්. මට කියන්න මේක දැන් මේකට උඩින් අපිට මොන හරි කියන්නේ මේකට අර සාමාන්‍ය මං ගාව මේ වගේම තියෙන අර පිහි දාන එකක්. පිහි පිහි රඳවන එක. එතකොට ඒකෙත් අර වහින කාලෙට පුස් වගේ බැඳෙනවා. දැන් මෙයාගෙත් එහෙම බැඳුනොත් මම නිකන් පිහ දැම්මට නිකන් රොඩ්ඩ වගේ හිටීද දන්නේ නැහැනේ. මෙයාව ක්ලීන් කරන්න ඕනේ විදිහක් තියෙනවද? පිහි දාන්න ඕනි. මේ මට චුට්ටක් ඒ ගැන කියලා දෙනවද? මේ එතකොට මට පිහි දාන්න පුළුවන් එහෙම. නැත්තම් මේකට උඩින් මොකක් හරි කෝට් එකක් ඔය ජැනෙල් නම් වලට ගාන ෂයිනි කෝට් එකක් ඇප්ලයි කරාට කමක් නැද්ද? මට මේ අර අරකට මං ගාන්න හිතන් ඉන්නවා අර ඒක නිතරම වටේ පුස් බැඳෙන හින්දා. මට ගැටලුවක් නැද්ද කියලා කියලා එවන්නකෝ. Thank you very much. හොඳේ හරිම ලස්සනයි ඒක. ඒක මාර එල්ලියයි..